දකුණු කොරියානු ඒෂියානා ගුවන් සමාගමට අයත් යානයක් ජපානයේ හිරෝෂිමා ගුවන් තොටුපළට ගොඩබැමේදී අනතුරට ලක් වුණා. එම අනතුරින් පුද්ගලයන් 20 දෙනෙකු සුළු තුවාල ලබා තිබෙනවා. දකුණු කොරියානු ගුවන් සමාගමක් වන ඒෂියානා ගුවන් සමාගමට අයත් මෙම යානය ඊයේ රාත්‍රී සෝල් නුවර සිට ජපානයේ හිරෝෂිමා ගුවන් තොටුපළට පැමිණ ගොඩබැමේදී අනතුරට ලක් වුණා. ජපාන ගුවන් තොටුපළ බලධාරීන් විශ්වාස කරන්නේ ගුවන් යානය ගොඩබැමේදී රෝදයක් නිසි පරිදි ක්‍රියාත්මක නොවීම අනතුරට හේතුව වන්නට ඇති බවයි. අනතුර සිදුවන අවස්ථාවේදී යානයේ සිටි පිරිස මගින් 74ක් සහ කාර්ය මණ්ඩලයේ 7ක් කෙසේ නමුත් අනතුර සිදුවීමත් සමග එම ස්ථානයට පැමිණි ගුවන් තොටුපළ සේවකයන් යානය තුළ සිටි පිරිස ඉවතට ගැනීමට පියවර ගත්තා. අනාරක්ෂිත ලෙස යුරෝපයට ඇතුළු වීමට උත්සාහ කළ ලිබියානු සංක්‍රමණිකයන් පිරිස කරගත් යාත්‍රාවක් ඉතාලියට ආසන්න මුහුදේදී අනතුරට ලක්ව තිබෙනවා. ඉතාලි වෙරළ ආරක්ෂක නිලධාරීන්ගේ මැදිහත්වීමෙන් යාත්‍රාවේ සිටි පුද්ගලයන් 144 දෙනෙකු මේ වන විට බේරාගෙන ඇති අතර තවත් 400 දෙනෙකුගේ පමණ ජීවිත පවතින්නේ දැඩි අවදානමකයි. මහමග ගමන් කරමින් සිටි පුද්ගලයෙකු ඇමරිකාවේ ඇරිසෝනා ප්‍රාන්ත පොලිස් නිල රථයකින් සිතාමතා අනතුරට ලක්වන අයුරුයි මේ. පොලිස් නිලධාරීන් ප්‍රකාශ කර ඇත්තේ අදාළ පුද්ගලයා ගිනි අවියක් අතැතිව ගමන් කිරීම හේතුවෙන් මෙලෙස අනතුරට ලක් කළ බවයි. ඇමරිකානු පොලිස් නිලධාරීන් මීට පෙර අවස්ථා කිහිපයකද සාමාන්‍ය වැසියන් ඝාතනය කිරීමේ සහ පීඩාවට ලක් කිරීමේ සිද්ධි වාර්තා වුණා. ඒ සෑම අවස්ථාවකම වින්දිතයන් වූයේ කළු ජාතිකයන්. දැන් ක්‍රීඩා අතරතුර මෙවර IPL තරගාවලියේ නොකඩවා ලැබූ තුන්වන ජයග්‍රහණයත් වාර්තා කරන්නට රාජස්ථාන් රොයල්ස් කණ්ඩායම ඊයේ සමත් වුණා. ඒ මුම්බා ඉන්දියස් කණ්ඩායම සමග අහමදාබාද් හිදී පැවැත්වුණු තරගය කඩලු 7කින් ජය ගනිමින් තරගයේ කාසේ වාසය දිනාගත් මුම්බයි නායකයා පළමුවෙන් පන්දුර පහර දීමට තීරණය කළා. නමුත් ඔවුන්ගේ මුල් පෙළ ප්‍රතිකරුවන්ට විශේෂයේ ලකුණු රැස් කිරීමට හැකි වුණේ නැහැ. පන්දුර 15ක් අවසන් වන විට මුම්බයි කණ්ඩායම කඩලු 3ක් තැවි රැස් කරගෙන සිටිය ලකුණු 83ක් පමණයි. කෙසේ වෙතත් අවසන් පන්දුර පහ තුළ ලකුණු 81ක් ලබා ගන්නට පොලාඩ් සහ ඇන්ඩර්සන් ප්‍රමුඛ ප්‍රතිකරුවන් සමත් වුණා. කිරන් පොලාඩ් පන්දු 34කදී ලකුණු 70ක් රැස් කළේ 4/7ක් සහ 6/5ක් සමගින්. කොරි ඇන්ඩර්සන් ලකුණු 50ක් ලබා ගත්තා. ඔහුගේ ඉනිමට 4/5ක් සහ 6/3ක් ඇතුළත් වුණා. නිමිත පන්දුර 20 අවසානයේ මුම්බයි ලකුණු පූර්ව දැක්වුණේ කඩලු 5කට ලකුණු 164ක් ලෙසින්. පන්දුවේ වේදී සෞති, මොරිස්, කුල්කර්ණි, බින් සහ තාම්බේ එක් කඩුල්ල වැකින් තබා ගත්තා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ රාජස්ථාන් රොයල් කණ්ඩායම කඩලු 3ක් පමණක් තැබි ලකුණු 165ක් ලබාගෙන තරගයේ ජයගත්තේ පන්දුර 19යි 1 පන්දුවක් වැය කරමින්. අගනා ඉනිමක් ක්‍රීඩා කළ නායක ස්ටීවන් ස්මිත් පන්දු 53කදී නොදෙවි ලකුණු 79ක් රැස් කළා. ඔහුගේ ඉනිමට 4/8ක් සහ 6/5ක් ඇතුළත් වුණා. අජින්ක්‍යා රහණේ ලකුණු 46යි. පන්දුවේදී විනය කුමාර්, මලින්ග සහ ගෝපල් අතරේ එක් කඩුල්ලකින් බෙදී ගියා. තරගයේ වීරයා ලෙස සම්මන්ත්‍රණය ගත්තේ ස්ටීවන් ස්මිත්. සුබ රාත්‍රියක්.